සියලු දෙනාට සුබ දවසක් කියලා මගේ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ නිකන් ඉඳලා කිසිම වැඩක් කරන්නේ නැතුව Tron coin කියන මෙන්න මේ cryptocurrency එක හොයන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් දෙකක් ගැන. ඉතින් මේ වෙබ්සයිට් දෙකම මොකක්ද? මේ වෙබ්සයිට් වල කොහොමද වැඩ කරන්නේ කියලා බලන්න වීඩියෝ එක අවසානයේ තෙක්ම බලන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට එහා පැත්තෙන් මතුවෙන bell icon එකත් all කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා ඕනේ නැහැ අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකට යන්නේ කොහොමද කියලා පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ බලා ගන්න පුළුවන්. හැබැයි ඔයාලට වෙනද වගේ රෙෆරල් ලින්ක් බලා ගන්න නැහැ. ඒකට හේතුව තමයි මගේ වීඩියෝ බලන ඔයාලගෙන් මම කැමති නැහැ රෙෆරල් ඉන්කම් එකක් ලබා ගන්න. ඉතින් වෙබ්සයිට් දෙකටම යන විදිය පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ දාලා තිනවා මම. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදියට Google search කරලා මේ වෙබ්සයිට් වලට කෙලින්ම යන්න. ඉතින් මේ වැඩෙන් ඔයාලට වෙබ්සයිට් එකක් සර්ච් කරලා වෙබ්සයිට් එකකට යන්නේ කොහොමද කියලා ඉගෙන ගන්නත් පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයා පළවෙනි වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාලට මේ විදියට වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාලට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ page එකේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ වෙබ්සයිට් එකෙන් කැමති නම් Tron coin හොයන්න පුළුවන්. කැමති නම් Dog coin හොයන්න පුළුවන්. කැමති නම් Lite coin හොයන්න පුළුවන්. ඉතින් ඔයාගේ කැමැත්ත අනුව මෙතන ඕනම coin එකක් හොයන්න පුළුවන්. ඉතින් මම කතා කරන්නේ Tron coin සම්බන්ධව. ඉතින් ඔයා Tron coin හොයනවා නම් මෙතනට Tron coin wallet address එකක් දාන්න ඕන. ඔයාට මේ සඳහා භාවිතා කරන්න පුළුවන් PayZPay wallet එක, Tron Link Pro wallet එක, Trust wallet එක, Binance wallet එක, මේ ඕනම wallet එකක Tron wallet address එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම නම් recommend කරන්නේ Tron Link Pro wallet එක තමයි ඔයාලට ලේසියෙන්ම Tron coin සම්බන්ධයෙන් වැඩ කරන්න පුළුවන් wallet එක. ඉතින් දැන් උඩ වැටෙන කාඩ් එකකින් ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ wallet එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් දැන් මම මේ wallet එකේ receipt වලට යනවා. receipt වලට ගිහිල්ලා මගේ address එක copy කරගෙන ඇවිල්ලා මේ website එකේ මෙතනින් paste කරනවා මේ විදිහට. ඉතින් මේ විදිහට wallet address එක මෙතනට දාලා මෙහා පැත්තෙන් තියෙනවා login කියලා button එකක්. ඒක උඩ click කරාට පස්සේ ඔයාලට මේ විදිහේ captcha එකක් එනවා. මේ captcha එකේ මෙතන තියෙනවා I'm not robot කියලා. ඊට ඉස්සරහින් පොඩි කොටුවක් තියෙනවා. ඒක උඩ click කරාට පස්සේ මෙතන හරි ලකුණක් වැඩිලා automatically ඔයාගේ account එකට මේ විදිහට log වෙනවා. ඉතින් හරි ලේසි account එකක් හදාගන්න මේ website එකේ. ඉතින් ඔයාලා ආපහු වතාවක් log වෙනකොටත් මෙතනට address එක දාලා ආපහු වතාවක් මේ විදිහටම log වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා account එකක් හැදුවට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් Tron coin 5ක mining bonus එකක් ලැබිලා තියෙනවා. ඉතින් මෙන්න මේ Tron coin 5 වටිනාකමට අදාළව ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් Tron coin ප්‍රමාණයක් mining වෙනවා. ඉතින් මේ mining වෙන ස්පීඩ් එක තමයි මේ Tron coin 5න් 100%ක ප්‍රමාණයක් දවස ගානේ ඔටෝම mining වෙනවා. ඔයා කිසිම වැඩක් කරන්න ඕනේ නැහැ. ඒ කියන්නේ Tron coin 0.1ක ප්‍රමාණයක් දවස ගානේ ඔයාට මේකෙන් නොමිලේ mining කරගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති නම් ඔයාට පුළුවන් Tron coin 5 ඉඳන් මේ වෙබ්සයිට් එකට ආයෝජනය කළා මේ mining වෙන ස්පීඩ් එක සහ ඔයාට ලැබෙන profit එක වැඩි කරගන්න. ඉතින් ඔයාට මේ page එකේ පහලින් බලා ගන්න පුළුවන් packages 3ක් තියෙනවා. ඉතින් මම නම් recommend කරන්නේ පළවෙනි package එක විතරයි. ඉතින් ඔයාට පළවෙනි පැකේජ් එකේ බලා ගන්න පුළුවන් Tron coin 5 ඉඳන් Tron coin 125ක් දක්වා ආයෝජනය කරන්න පුළුවන්. ඉතින් ඔයා මේ වෙබ්සයිට් එකට ආයෝජනය කරන මුදලට දවස ගානේ 105 බැගින් ලැබෙනවා කියලා තමයි මේ පැකේජ් එකේ කියලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයා Tron coin 100ක් ආයෝජනය කරොත් Tron coin 5ක් දවසකට ලැබෙනවා. Tron coin 50ක් ආයෝජනය කරොත් Tron coin 2.5ක් දවස ගානේ ලැබෙනවා. Tron coin 10ක් ආයෝජනය කරොත් Tron coin 0.5ක් දවස ගානේ ලැබෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ පැකේජ් එක තේරුණා කියලා. ඉතින් මම Tron coin 50ක් ආයෝජනය කරන්න තමයි යන්නේ. ඉතින් ඔයාලට මෙතන deposit කියන option එකේ බලා ගන්න පුළුවන් address එකක් තියෙනවා මෙතන. මෙන්න මේ address එකට තමයි අපි Tron coin 50ක ප්‍රමාණයක් එවන්න ඕන. ඉතින් මේ විදිහට මේ website එකට deposit කරන්න මම නම් recommend කරන්නේ Tron Link Pro application එක. ඒකට හේතුව තමයි ගොඩක් ලොකු fee එකක් නැතුව අපිට පුළුවන් මේ විදිහට deposit කරන්න. ඉතින් මම මේ විදිහට app එක open කරගෙන මෙතන send කියන option එකට යනවා. ඊට පස්සේ මෙතන දෙවෙනි කොටුවේ අර copy කරගනිපු address එක paste කරනවා. ඊට පස්සේ මෙතනින් මම deposit කරන මුදල type කරලා පහළ තියෙන done කියන බටන් එකට click කරලා මගේ password දීලා මේ transfer එක confirm කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Tron coin 50ක ප්‍රමාණයක් අර website එකට මම deposit කරා කියලා මේ විදිහේ payout proof එකක්. ඉතින් විනාඩි 5ක් වගේ කාලයක් ඉඳලා මම අර website එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අර මම deposit කරපු Tron coin ප්‍රමාණයයි මෙයාලා මුලින්ම deposit කරලා දීපු Tron coin 5ක ප්‍රමාණයයි මට එකතු වෙලා තියෙනවා. මේ Tron coin 55ටම 105 බැගින් දවස ගානේ profit එනවා.
ඉතින් මෙන්න මේ ප්‍රොෆිට් ඔයාට එකතු කරගෙන විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු කොහොමද විත්ඩ්‍රෝ එකක් දාන්නේ කියලා. ඉතින් ඔයාලට මේ පේජ් එකේ මෙතන බලා ගන්න පුළුවන් විත්ඩ්‍රෝ කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ විත්ඩ්‍රෝ කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් අවමේ ට්‍රෝන් කොයින් 25 ඉඳන් මේ මුදල් ඔයාට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් ඔයාගේ වොලට් එකට. මීට අමතරව මේ වෙබ්සයිට් එකේ ඔයාට ආදායම වැඩි කරගන්න පුළුවන් රෙෆරල් එක ජොයින් කරලා. ඉතින් මෙතන තියෙනවා ඇෆ්ලියේට් කියලා ඔප්ෂන් එකක්. ඒකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ රෙෆරල් ලින්ක් එක. මෙන්න මේ රෙෆරල් ලින්ක් එක භාවිතා කරලා ඔයාගේ යාළුවෝ ජොයින් කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ යාළුවෙක් ජොයින් වෙලා ඩිපොසිට් එකක් කරාට පස්සේ ඔයාට 10%ක කමිෂන් එකක් එනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි ඔයා මේ වෙබ්සයිට් එකේ දැනගන්න ඕන. ඉතින් ඔයාලට නිකන් ඉඳලා ට්‍රෝන් කොයින් හොයන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි මේ වෙබ්සයිට් එක. ඉතින් අපි දෙවෙනි වෙබ්සයිට් එකට යමු. මේ වෙබ්සයිට් එක නම් ඇවිල්ලා අදට දවස් එකක් වගේ කාලයක් තමයි වෙන්නේ. ඉතින් ගොඩක්ම අලුත් වෙබ්සයිට් එකක්. ඒ වගේම තවමත් පොඩි ප්‍රමාණයක් වැඩ කරන නිසා මේ වෙබ්සයිට් එකේ දැම්ම වැඩ පටන් ගත්තොත් ඔයාට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඉතින් මේ වෙබ්සයිට් එකේ account එකක් හදාගන්න ඔයා කලින් විදියටම ඔයාගේ Tron wallet එකේ Tron address එක මෙතනට දාන්න ඕන. ඉතින් ඔයාට මෙතනට කැමති wallet එකක් add කරන්න පුළුවන්. ඉතින් මම Tron Link Pro wallet එකේ address එක මෙතනට copy කරගෙන ඇවිල්ලා paste කරනවා. ඊට පස්සේ මෙහා පැත්තෙන් password එකක් ඉල්ලනවා. ඉතින් මෙතනට පොඩි password එකක් හදාගන්න. මේ password එක අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට password එකක් හදාගෙන මෙතන තියෙනවා mine in කියලා option එකක්. ඒක උඩ click කරාට පස්සේ automatically මේ විදිහට account එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයා account එකක් හදපු ගමන් මුලින්ම කරන්න ඕන ඔයාගේ email එක update කරගන්න ඕන. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් click here කියලා option එකක්. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහේ page එකක් එනවා. මේ page එකේ මෙතනට අනිවාර්යෙන් වැඩ කරන Gmail address එකක් දෙන්න. ඊට පස්සේ පහලින් තියෙනවා current password කියලා. ඉතින් මෙතනට ඔයා account එක හදපු password එක type කරලා මේක save කරගන්න අනිවාර්යෙන්. ඉතින් මේ විදිහට email එක update කරගෙන ඔයා dashboard එකට ආවට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් Tron coin ප්‍රමාණයක් mine in වෙනවා. ඉතින් ඔයාට my plan යටතේ බලා ගන්න පුළුවන් මේ mine in වෙන speed එක. ඉතින් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් දවසකට Tron coin 0.1 බැගින් දවස් 1800ක් ඔයාට නොමිලේම Tron coin ලබා දෙනවා. ඉතින් දවස් 1800ක් නම් මේ වෙබ්සයිට් එක තියෙන්නේ නැහැ. මොකද මේ වෙබ්සයිට් මාසයක් දෙකක් තුනක් තිබිලා නවතින වෙබ්සයිට්. ඒක නිසා ඉච්චර ලොකු බලාපොරොත්තුවක් තියාගන්න එපා. මාස දෙකක් තුනක් ලැබුණත් ඇති. ඉතින් මේ වෙබ්සයිට් එකේ මීට අමතරව අපිට daily profit එකක් ලබා ගන්න පුළුවන් packages ටිකක් හඳුන්වා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මේ page එකේ පහලින් මේ packages ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අඩුම තියෙන්නේ Tron coin දෙකේ package එක. ඊට පස්සේ තියෙන්නේ Tron coin 400, Tron coin 800, Tron coin 1000 වගේ packages. ඉතින් ඔයා අවදානමක් ගන්න පුළුවන් කෙනෙක් නම් විතරක් Tron coin 400 800 වගේ packages වලට යන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් Tron coin දෙකේ package එක දාගන්න. ඉතින් මේ Tron coin දෙකේ package එක active කරාට පස්සේ පැය 24කින් Tron coin ඔයාට 4ක් ලැබෙනවා. ඒ කියන්නේ ඔයා ආයෝජනය කරන මුදල වගේ 100%ක profit එකක් ලැබෙනවා. ඉතින් ඔයා කැමති නම් පුළුවන් මෙන්න මේ package එක තෝරගන්න. ඊට පස්සේ අර කලින් විදියටම address එක බලා ගන්න පුළුවන්. ඉතින් කලින් මම කියපු විදියටම ඔයාට පුළුවන් මේ address එකට Tron coin දෙකක ප්‍රමාණයක් එවන්න. ඉතින් මේ කියා දීපු විදියට Tron coin දෙකක ප්‍රමාණයක් මේ වෙබ්සයිට් එකට එව්වට පස්සේ විනාඩි 20ක් වගේ කාලයක් ඇතුළත ඔයාට බලා ගන්න පුළුවන් my plan යටතේ අර Tron coin දෙකේ package එක active වෙලා තිනවා පැය 24කට. ඉතින් මෙන්න මේ ටික තමයි මේ වෙබ්සයිට් එකේ ඔයාලට කියලා දෙන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේ වෙබ්සයිට් එකට ඔයාගේ යාළුවෝ join කරගන්න පුළුවන් මෙතන referral කියන එකට ගිහිල්ලා ඔයාගේ referral link එක භාවිතා කරලා. ඉතින් දැන් අපි බලමු මේ විදිහට ඔයා mine කරන Tron coin ප්‍රමාණය withdraw කරගන්නේ කොහොමද කියලා. මෙතන තියෙනවා withdraw කියලා option එකක්. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් අවමේ Tron coin දෙකේ ඉඳන් ඔයාට පුළුවන් මේ මුදල් ඔයාගේ wallet එකට withdraw කරගන්න. ඉතින් මේ වෙබ්සයිට් එක තාම ඇවිල්ලා දවස් එකක් වගේ කාලයක් වෙන නිසා ඔයාට පුළුවන් දැම්ම වැඩ පටන් ගත්තොත් මේ වෙබ්සයිට් එකෙන් හොඳ ප්‍රොෆිට් එකක් ලබා ගන්න. ඉතින් මට කියන්න බෑ කවද වෙනකන් මේ වෙබ්සයිට් වැඩ කරාවිද කියලා. ඒක නිසා Tron coin 400 800 වගේ පැකේජ් එකක් ගන්නව නම් ඒ අවදානම ඔයාලා ගන්න ඕන. ඉතින් අද කතා කරපු වෙබ්සයිට් දෙකම ගැන ඔයාට මොකද හිතෙන්නේ කියලා පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මම ඊයේ වීඩියෝ එකක් දැම්මා පොඩි මයික්‍රෝ ජොබ් කම්ප්ලීට් කරලා සල්ලි හොයන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේ වෙබ්සයිට් එක හරියටම පිකෝ වර්කර් කියන මයික්‍රෝ ජොබ් තියෙන වෙබ්සයිට් එක වගේ. ඉතින් ඔයාට මේ වීඩියෝ එක උඩ වැටෙන කාඩ් එකෙන් බලා ගන්න පුළුවන්. නැත්නම් පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි ලින්ක් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා අනිවාර්යෙන් මේ වෙබ්සයිට් එකේ වැඩ පටන් ගන්න. හොඳට ගෙවීම් කටයුතු කරන වෙබ්සයිට් එකක් තමයි මේ වෙබ්සයිට් එක. ඒ වගේම වීඩියෝ එක අවසන් කරන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න. ඊට හැපැත්තෙන් මතුවෙන bell icon එකත් all කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.